අයිබෝවන් හැමෝටම අද අපි බලන්න යන්නේ හදිසි මුදල් අවස්ථාවකදී ලියන්න ඕන නම්බර් ගැනයි. වීඩියෝ එකට යන්න කලින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා පොඩි ඉල්ලීමක් කරනවා. මගේ චැනල් එකේ ගොඩාක් ඒන්ජල් නම්බර්ස් දීලා තියෙනවා. ඒවා යූස් කරලා ගොඩාක් අයට හොඳ ප්‍රතිඵල තියෙනවා. ඔයාලත් විශ්වාසයෙන් කරන්න අනිවාර්යෙන් ඔයාලටත් හොඳ රිසල්ට් එකක් ලැබෙනවා. ඒන්ජල්ස් කියන්නේ හැම වෙලේම අපි එක්ක ඉන්නවා. එයා එක්ක අපි සම්බන්ධ කරන්න ඒන්ජල් නම්බර්ස් ස්විච් වර්ඩ් යූස් කරද්දී ඉක්මනින්ම අපිට කනෙක්ට් කරන්න පුළුවන්. යුනිවර්ස් කියන්නේ අපි ඉල්ලන ඕනම දෙයක් අපිට අවශ්‍ය ඕනම දෙයක් දෙන්න බලාපොරොත්තු වෙන් තමයි ඉන්නේ. නමුත් අපි ගාව තියෙන වයිබ්‍රේෂන් එක අනුව අපි නෙගටිව් දේවල්ම ගොඩාක්ම ඇට්‍රැක්ට් කරන්නේ. ඒකට හේතුව අපේ සිතුවිලි. අපි හැම වෙලේම පොසිටිව් ඉද්දී අනිවාර්යෙන් අපිට පොසිටිව් දේවල් ආකර්ෂණය කරගන්න පුළුවන්. ඒ වගේම අපි නෙගටිව් දේවල් කලින් වෙච්ච දේවල් ගැන හිතද්දී ඒ වගේ දේවල්ම තමයි අපිට ආකර්ෂණය වෙන්නේ. ඒ නිසා පාස්ට් ගැන හෝ කලින් වෙච්ච නෙගටිව් දේවල් ගැන හෝ හිතන්නේ නැතුව හැම වෙලේම ඔයාට වෙච්ච හොඳ දේවල්, ඔයාට ලැබුණ සල්ලි, ඔයාට ලැබුණ ආදරේ, ඒ වගේ දේවල් මතක් කරන්න. නිතරම ඒක ගැනම හිතද්දී ඔයාට ඒ වගේ දේවල්ම ආකර්ෂණය වෙනවා. ඒ වගේම අපි විශ්වය විශ්වාස කරන්න ඕනේ. විශ්වාස කරද්දි තමයි අපිට ඕනම දෙයක් ආකර්ෂණය කරගන්නත් පුළුවන් වෙන්නේ. ඒ නිසා විශ්වාසයෙන් කරන ඕනම පිළියමක් කරන්න අනිවාර්යෙන් ඔයාලා හැමෝටම හොඳ රිසල්ට් එකක් ලැබෙනවා. මේක ලියන්න ඕනේ ඔයාගේ වම් අතේ ලියන්න ඕනේ කොළ පාට මාකර් පෙන්නකින් හෝ කොළ පාට ඉන්ක් තියෙන පෑනකින් ලියලා ඔයාට පුළුවන් හැම වෙලේම ඒ නම්බර් එක දිහා බලලා චෑන්ට් කරන්න. දවස් 21ක් එක දිගටම ලියන්න අනිවාර්යෙන් ඔයා බලාපොරොත්තු වෙන මුදල ඔයාට ලැබෙනවා. නම්බර් එක 199621147. මේ විදියට තනි තනියෙන් නම්බර් එක කියන්න. ලියලා ඔයාට මේ වෙනකන් ලැබුණ හැම මුදලටම ස්තුති කරන්න, විශ්වයට ස්තුති කරන්න. හිතලා බලලා ඔයාට මේ වෙනකන් මොනතරම් සල්ලි හම්බ වෙලා ඇතිද, ඒකේ මොනතරම් ඔයා හොඳ දේවල් කරලා ඇතිද කියලා මතක් කරන්න. මතක් කරලා හදවතින්ම ස්තුති කරද්දී අනිවාර්යෙන් ඔයාට ධන ආකර්ෂණය වැඩි වෙනවා. එහෙනම් හැමෝම try කරලා බලන්න. රිසල්ට් ගත්තාම අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකෙත් කියන්න ඔයාට සල්ලි හම්බුණාද, කොච්චරක් හම්බුණාද කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකේ කියන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. Thank you. Thank you universe.